දඩයා පස්සේ පානං අපි එන්නේ බාලා මෙලේ සුවඳට ඉව අල්ලමින් අපිව දැකො දුවපාන් දැකො දැකො දුවපාන් අඩෝ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න එක රස්නෙ මේ. හේ පස්සෙන් ඒ මාරය මාරය පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ Game over. සාදරෙන් ආදරෙන් අන්ධකාරයට පිළිගන්නවා කතාවක් නෙමෙයි මේක සුරංගන. ආයෙමත් ආව බං මං ඔලු දහය රාවණ මං දානේ දිව්‍ය ලෝකෙ සාදේ දෙවියොන්ගේ වේදිකාවෙත් රංගන. සමහර පොරවල් මාර කුරුවල් නටයි අමුතු වන්න ඒක මං එන්නේ භූමිකම්පාවක් වගේ තලෙ හොල්ල මේකයි වෙන්නේ එන්න යාළු මං කියලා දෙන්න. මේක කරන විදිය සෙල්ලම් මුන් දිව්‍ය ලෝක පෙන්න රවට්ටන් චුට්ටි කෙල්ල රස්තියාදු කොල්ලකෝ ගෙමට සද්දෙ දෙන්නකෝ. හැදුන වැඩුණු රැඟුවේ පාරේ ශිල්ප හොඳට පුරුදු හුරුමේ කොළඹ ඩොඩි තියෙන ආරේ තලෙ වෙනස් කරන්න නෝ. උඹලට හොඳ කරන්න බැරි ලෙඩක් මේ මං කරන්නේ බෝ. වදන් ගලන්නේ වගේ ලාවේ කියන්නේ මං ආයෙත් ආවා මතක වෙනස් මොකද උන්න ගැම්ම කවදාවත් මත් එක්ක මුද ගිලිලා ආයෙමත් ගොඩ ආවා. මං ගන්න මේ ලංකාවම රැප් සාගරේ නාවා. වෙනකන් පාදම් වෙනකන් මාන් මත් වෙනවා දාන් දන් දෙන්නේ. ඉස්සර නම් දත් දෙන්නේ කෙල්ල නමත් වෙන දේවල් එදා සෙල්ලමෙන් තමයි අල්ල රත් වෙන්නේ. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න එක රස්නෙ මේ. හේ පස්සෙන් ඒ මාරය මාරය පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ Game over.